හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක්ස් YouTube channel එකට. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයගොල්ලෝ ඩෙස්ක්ටොප් එක වේවා ලැප්ටොප් එක වේවා බූට් වෙන්න යන වෙලාවේ කියන්නේ ඔයගොල්ලෝ බටන් එකකින් ඔන් කරලා කොච්චර වෙලාවක් යනවද ඔයගොල්ලෝ ලැප් එක හෝ ඩෙස්ක්ටොප් එක ඕපන් වෙන්නේ යන වෙලාව තියෙනවට වඩා පොඩ්ඩක් ස්පීඩ් කරගන්න ක්‍රමයක් තමයි අද කියලා දෙන්නේ. ඉතින් වීඩියෝ එක අන්තිම බලන්න කියලා ඉල්ලනවා. ඔයගොල්ලෝ තමයි channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. ඉතින් හැමෝටම ගොඩක් වැදගත් වෙයි. වගේ පරිගණක slow නම් boot වෙන්න ගොඩක් වෙලා යනවනම් මේ ක්‍රමයේ setting හදාගෙන බලන්න. තිබ්බට වඩා වෙනස බලා ගන්න පුළුවන් මේ ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලෝ Windows 10 නම් තියෙන්නේ ඔයගොල්ලෝ මෙතන search bar එකට ගිහිල්ලා startup apps කියලා search කරන්න. startup apps කියලා search කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒ මෙතනින් setting එකක් අන්න ඒක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාගේ පරිගණකේ boot up වෙද්දි run වෙන app ටික තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් මගේ නම් දැනට ලොකු ප්‍රමාණයක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලෝ අනවශ්‍ය app තියෙන run වෙන්න අත්‍යවශ්‍ය නැති ඒවා startup එකේදී පරිගණක ඔන් වෙද්දී මේ run වෙන්න අත්‍යවශ්‍ය නැති app ඔයාලට පුළුවන් මෙතනින් off කරලා දාන්න. ඉතින් අවශ්‍ය විතර තියාගෙන අනවශ්‍ය සියල්ලම off කරලා බලලා වගේ පරිගණකය නැවත restart එකක් දාලා බලන්න. ඉතින් ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් පොඩි setting එකක් වුණාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. එහෙනම් මම අද මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඒක තමයි වීඩියෝ හදන වීඩියෝ like කරන්න, මොකද ගැටලුවක් තියෙනවා පහලින් comment කරන්න. ඒක තමයි channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද ඔයගොල්ලන් සමු ගන්නවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.